ගෙදර තියෙන බුදු පිළිම කැඩුනහම මොකද කරන්නේ? ඒක අරගෙන ගිහිල්ලා පන්සලේ බෝධිය ගාවෙන් තියනවා. ඒකත් හොරෙන් ගිහින් තියන්නේ. ඒකත් හොරෙන් ගිහින් තියන්නේ. මනස්ගාත නෙමේද? ගෙදර බැල්ලියක් පැටව් ගැහුවහම මොකද කරන්නේ? අරගෙන ගිහිල්ලා පන්සලට දානවා. දාලා කොහොමද හිත හදාගන්නේ? පිරිමි සතා නම් ගෙදරට, ගෑනු සතා ගෑනු සතා නම් පන්සලට. ඒකත් දාලා මොකද්ද කියන්නේ? විසික්කන බත්නේ කන්නේ. පන්සලේ ඕන තරම් කණ්ඩ තියෙනවනේ. තැන් තැන් වලට ගිහින් දානවට වඩා හොඳයිලු පන්සලට ගිහින් දාන එක. මේ මිනිස්සුන්ගේ හිත්වල තියෙන පින් කියලා හිතාගෙන ඉන්න මනස්ගාත මතක තියාගන්න. ධර්මයේ හැසිරෙන එක ගැඹුරු නෑ. බුදුහාමුදුරුවෝ වේළුද්වාර රාජ ගමට වැඩියට පස්සේ ගමේ හිටපු වේළුද්වාර රාජවැසි බමුණු ඇවිල්ලා බුදුහාමුදුරුවන්ගෙන් අහනවා, පින්නතුනේ බුදුහාමුදුරුවනේ අපි සල්ලි හොයන මිනිස්සු, අපි හැම වෙලේම වැඩට යන මිනිස්සු. දැන් මේ අපේ පින්නතුනුත් එහෙමනේ නේ, වෙලාව හරි අඩුයි. බුදුහාමුදුරුවෝ දේශනා කරේ මේක මේ දේශනාවේ තියෙන මහ විශිෂ්ට දේශනාවක්. අපේ රන් රිදී මසු කහවණු දරන මිනිස්සු බුදුහාමුදුරුවන්ට ඇවිල්ලා මේ බමුණෝ කියන්නේ, අපිට ඔබ වහන්සේ කියන විදිහට බණ අහන්න වෙලාවක් නෑ, ධර්මයේ හැසිරෙන්න වෙලාවක් නෑ, අපිට කරන්න පුළුවන් දෙයක් කියන්න. අපේ බුදුහාමුදුරුවෝ මොකද්ද දේශනා කරන්නේ? අත්තුපනායික ධර්ම දේශනා කරනවා. මේ ජීවිතේ මම දැකපු විශිෂ්ටම දේශනාවක්. අත්තුපනායික ධර්ම තුල අඩංගු වෙන්නේ, පැහැදිලි වෙන්නේ පින්නතුනේ, උන්වහන්සේ දේශනා කරනවා මේවා අනුගමනය කරන්නට බැරි නම්, පිළිපදින්නට බැරි නම් තමන් උපමා කරගන්නටලු. කොහොමද? ඒ අපේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා පින්නතුනේ, අපි අපිට වෙනවට අකමැති දේවල් තියෙනව නේද? පැහැදිලි ඉතින් මම මේ කියන එක. අපි අපිට වෙනවට අකමැති දේවල් පින්නතුනේ අනුන්ට කරන්න එපා. අපිට හිරිහැරයක් වෙන දේවල් අපිට වගේම කාටද හිරිහැර? අනුන්ට හිරිහැරයි. මොනවාද අපි අපිට වෙනවට අකමැති දේවල්? අපි කැමතිද කවුරුත් අපිට කුණුහරුපෙන් බනිනවට? මේක මේ හෘද සාක්ෂිය එක්ක කරන්න ඕන ගනුදෙනුවා.